ගොඩක් අය හිතනවා පුතේ come go වගේ හරිම ලේසි ඒවා ඉගෙන ගත්ත පළියට මේ අපිට ඉංග්‍රීසි හොඳට පුළුවන් කියලා. right? ඔයා මතක තියාගන්න සමහර තැන්වල අපි හිර වෙනවා කට උතර නැති වෙන්න. ඒ කියන්නේ හැම වචනයක් ගැනම සාමාන්‍ය ඒ කියන්නේ ඕනෑම ප්ලේස් එකක් ගත්තොත් එහෙම දැන් බස් ස්ටෑන්ඩ් එකට ගියොත් එතන සාමාන්‍යයෙන් භාවිතා වෙන වචන ටික. හાર્ඩ්වෙයාර් එකකට ගියොත් එතන දන්න ටූල්ස් වල තියෙන වචන ටික අඩුම ගානේ පොඩි බේසික් ටිකවත් අපි දැනන් ඉන්න ඕනේ. ඔයා හිතනවා නම් කම් එකයි ගෝ එකයි ඔය දැන් සාමාන්‍යයෙන් මේ Facebook page වල ඉංග්‍රීසි උගන්වනවා සාමාන්‍ය හරිම ලේසි විදිහට. එහෙම නෙමෙයි. right? මේක ලොකු කතාවක්. මේක සාමාන්‍යයෙන් ඔයාලට ගොඩක් මහන්සි වෙන්න වෙනවා මේ වැඩේ ගොඩ දාගන්න ටික කැප වෙන්න වෙනවා. right? කැප වෙන්නේ නැතුව කිසිම දෙයක් කරන්න බෑ. right? එහෙනම් අපි පටන් ගමු අපේ අද පාඩම. මම වගේ ආදරණීය ඉංග්‍රීසි ගුරුවරයා රජිත මාෂාන්. මගේ Facebook page එකෙන් spoken english රජිත මාෂාන් සහ YouTube channel එකෙන් මේ දෙකේම එකම නම තියෙන්නේ. right? මේ දෙකෙන්ම උගන්වන්නේ එදිනෙදා ඔයාට අවශ්‍ය වෙන සියලුම English phrases. මම වැඩිපුරම කතා කරන්නේ ඉංග්‍රීසි වාක්‍ය ගැන. මොකද මේක අතිම සාර්ථක ක්‍රමයක්. right? අපි එනම් පාඩමට යමු. number 1 අපිට මේ වාසගමට මොකද්ද සාමාන්‍ය කියන්නේ ඉංග්‍රීසි වලින්? වාසගමට කියන්නේ surname කියලා. surname S U R N A M E තනි වචනයක්. surname වාසගම. වාසගමට surname. right, good. next one දෙවෙනි එක. අපිට මේ මුලකුරු වලට අපි කියනවා initials මුලකුරු. right? initials මුලකුරු. ඔයාගේ උපන් ගම තියෙනවනේ. ඔයාගේ උපන් ගමට අපි කියනවා native place කියලා. native place. right? native place උපන් ගමට කියන්නේ native place. right, good. ඔයා රැකියාවක් කරනවා නම් අපි කියනවා employed. ඔයා රැකියාවක් කරනවා. එහෙනම් ඔයා employed. ඔයා රැකියාවක් කරන්නේ නැහැ. එහෙනම් අපි කියනවා number 5 unemployed. ඔයා රැකියාවක් කරන්නේ නැහැ. unemployed. ඔයත් මාත් එක්කම පැට්‍රිස් කරන්න. මමත් මගේ ගුරුවරයාත් එක්කම පැට්‍රිස් කරා. ඒ කාලේ සෑහෙන මහන්සි වුණා. හැබැයි සුපිරි විෂයක් චුට්ටක් කැප වුණොත් වැඩේ අල්ලගත්තොත් ගොඩම ගොඩායි. right? ඒ කියන්නේ ඔයාට යන්න තියෙන දැන් පැති ගොඩයි මේ සයිඩ් එකෙන්. right? ඒ හින්දා ඔයා පොඩ කැප වෙන්න. හරි. එහෙනම් අපි කියනවා මේ එහෙනම් රැකියාවක් කරන්නේ නැහැ. unemployed. number 6 එකේ ඔයාට තියෙනවා මොකද්ද? ඔයා තාම පාසල් යනවනම්. ඔයා තාම ස්කූල් තාම යනවනම් ඔයාට කියන්නේ මොනවා? schooling. schooling. schooling කියන්නේ තාම පාසල් යනවා. schooling. right? retired කියන්නේ මොකද්ද? ඔයා හරි අහලා පුරුදු වචනයක් නේද? retired කියලා කියන්නේ විශ්‍රාමිකයි කියලා අපි කියන්නේ retired. හොඳට බලන්න වචන දිහා හොඳට බලන්න තේරුම දිහා pronunciation එක මම මෙතනින් දෙනවා. right? ඔයාට තියෙන නිදහසේ මේක අහගෙන පාඩම් කරන්න විතරයි. right? විශ්‍රාමිකයි. retired. ඔයා දන්නවා අවිවාහක පිරිමි අය ඉන්නවා. අපි කියන අපි තනි කඩයි. පිරිමි කෙනෙක් න මම තනි කඩයි. එනවා යාට කියන bachelor. මේ bachelor වල තව තේරුම් තියෙනවා. නමුත් අපි කියනවා මේ අවිවාහක පිරිමි කෙනාටත් අපි කියන්නේ bachelor කියලා. right? bachelor. right? වචනේ නිකන් කිව්වට වැඩකුත් නැහැ පුතා. ස්පෙලිංස් ගැන චුටි අවබෝධයක් තියෙන්නත් ඕනේ වාට. right? ඒක තමයි අපි fluent වෙනවා කියලා කියන්නේ යම්සි භාෂාවක. right? හැම පැත්තක් ගැනම ඔය කව එක ගහන්න ඕනේ. right? එහෙනම් අපි කියනවා තනිකඩ පිරිමි කෙනාට අපි කියනවා bachelor. right? එතකොට අපි කියනවා මේ ඒ වගේම මේ අවිවාහක තරුණිය තනිකඩය වගේ මේකේ මේ ගැහණු ස්ත්‍රීලිංග පදේ. එතකොට අපි කියනවා අවිවාහක තරුණිය spinster. right? pronunciation හොඳට අහන් ඉන්න. spinster අවිවාහක තරුණිය spinster. right? අන්තිම එක අපිට තියෙනවා දුම්පානය කරන්නේ නෑ මේ මිනිස්සු. අපි එහෙනම් කියනවා non-smoker. right? දුම්පානය කරන්නේ නෑ non-smoker. right? පොදේ අදට පාඩම මෙච්චරයි. අපි අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න අනිවාර්යෙන් අපිත් එක්ක රැඳිලා ඉන්න. see you in next video. bye bye.